මේ තෘප්තිමත් ජීවිතයක නීති 8ක් මිත්‍රවරුනි. අංක 1, ආදරය ඉල්ලන්න එපා. එය ස්වාභාවිකව සිදුවීමට ඉඩ දෙන්න. අංක 2, වංචා කළ පුද්ගලයෙකු වෙත කිසිදා ආපසු නොයන්න. ඔවුන් ඔබව සැබවින්ම අගය කරන්නේ නම් ඔවුන් ඔබේ විශ්වාසය පාවා නොදෙනු ඇත. අංක 3, අන් අයව විස්මයට පත් කිරීමට උත්සාහ කිරීමෙන් බිඳ වැටෙන්න එපා. සැබෑ වන්න. එය ඊටත් වඩා වටිනවා. අංක 4, ඔබට ආරාධනා නොකළහොත් යන්න එපා. ඔබට නොකියන්නේ නම් ඉල්ලන්න එපා. අංක 5, සෑම විටම වඩා හොඳ වීමට අභිලාෂය ඇති කරගන්න. ජීවිතය වර්ධනයේ ගමනකි. අංක 6, ඔබ නිදා සිටියදී මුදල් ඉපයීමට මාර්ගයක් සොයා නොගන්නේ නම් ඔබ මිය යන තුරුම වැඩ කරනු ඇත. අංක 7, අවස්ථාව කුමක් වුවත් හොඳින් අඳින්න. ඔබේ පෙනුම විශාල ලෙස කතා කරයි. අංක 8, සතියකට අවම වශයෙන් 4 වතාවක්වත් ව්‍යායාම කරන්න.